දෙන්න මේ කියන රත්තරන් අම්මේ මානසික ඒකාග්‍රතාවය පිළිබඳ. තවද මේ කියන්නා කෝ දුරු දුරු ජන වෙසඟනට රත්තරන් අම්මේ වසන්න නොදී මෑණියන් වහන්සේගේ නාමෙන් වරගත්තා කෝ සේනාධිපතිනියන් වහන්සේලාගේ නාමෙන් වරගෙන මුනි මස් පුදිනවා යමුලේ ධාතුව කැප ගන්නවා කියන්නා කෝ යකු යක්ෂණියන්ට මේ කියන්නා කෝ දුරු දුරු ජන වෙසඟන බාර කර ඔම් මෑණියන් වහන්සේගේ නාමෙන් රත්තරන් අම්මේ මේ කියන රත්තරන් අම්මේ ඉන්නා තැනක වසන්ට නොදී රත්තරන් අම්මේ මේ කලා කෝ වින්නේ හියදක රත්තරන් අම්මේ දරුවාගේ ලෙයින් ජාතක දරුවන් දෙදෙනා රැගෙන ගොස් මේ කරනවා කියන්නා කෝ නොමිනා ක්‍රියා නිසාවෙන් රත්තරන් අම්මේ මේ කියන්නා කෝ දුරු දුරු ජන වෙසඟන රත්තරන් අම්මේ ලා ගම් බාරයි තලා ගම් බාරයි මරා ගන්නට බාරයි රත්තරන් අම්මේ ලේ ධාතුව ගන්නවා කියන්නා අමුලේ මස් ගන්නවා කියන්නා කෝ මෑණියන් වහන්සේගේ නාමෙන් වරගත්තා කෝ සේනාධිපතිනියන් වහන්සේලාගේ නාමෙන් වරගත්තා කෝ රුදුරු යක්ෂණියන්ට මේ කියන්නා කෝ රුදුරු ජන වෙසඟන බාර කර මේ කියන්නා එන්නා කෝ ගමන විමනේදී මහ මකරක හිට රුදුරු දේව දනුවන් දියන් අම්මේ මේ කියන්නා කෝ රුදුරු දුරු ජන වෙසඟනට වදුරු දියන් අම්මේ වසංගත දියන් රත්තරන් අම්මේ හතුනවන්නා කෝ රෝවාබාධ දියන් අම්මේ තවද මේ කියන්නා එන්නා කෝ ගමන විමනේදී රථ වාහන අනුතුරු සිදු කරවා දියන් අම්මේ තවද රත්තරන් අම්මේ මේ කිය රත්තරන් අම්මේ ඇසුරු කරනවා කියන්නා කෝ ප්‍රාණකරුවන් ප්‍රාණකාරියන්ට මේ කියන්නා කෝ රුදුරු දුරු ජන වෙසඟන රත්තරන් අම්මේ පා කරවා දෙන්න බාරයි තවද රත්තරන් අම්මේ සේවයක් කරන්නේ දේවා ස්නාන මාලාවේ හිමිකරුවන් භාරකරුවන් කළමනාකරුවන්ට පවා රත්තරන් අම්මේ පා කරවා ප්‍රසාදය ඇති කරවා මේ කියන්නා කෝ රුදුරු දුරු ජන වෙසඟන රත්තරන් අම්මේ වසන්ත නොදී ඔය මෑණියන් වහන්සේගේ නාමයෙන් මේ කියන්නා කෝ රුදුරු දුරු ජන වෙසඟන එලා ගන් තලා ගන් මරා ගන්නවා මරාරයක් මා පෙර කැවුම් මන්ද බාරයි රත්තරන් අම්මේ ඔය මෑණියන් වහන්සේගේ නාමයෙන් වරගත්තා කෝ සේනාධිපතිනියන් වහන්සේලාගේ නාමයෙන් වරගෙන මුවිනි මස් පුදිනවා කියන්නා කෝ යකු යක්ෂණියන්ට බාරයි අපගන් කපගන් බාර ගන්න කියලා අම්මේ බාරයි. මේ කිර වසන් නොදී රත්තරන් අම්මේ රුදුරු දේව දනුවන් දියන් අම්මේ බාරයි අපගන් කපගන් බාර ගන්න දිගසන් රත්තරන් අම්මේ ඔය මෑණියන් වහන්සේගේ නාමයෙන් වසන් නොදී රත්තරන් අම්මේ මේ කියලා ගන් තලා ගන් මරා ගන් අම්මේ බාර. තවද රත්තරන් අම්මේ දරුවාගේ දරුවන් රත්තරන් අම්මේ නැවතත් දරුවාට ලැබෙන්නේ කූලේ මෑණියන් වහන්සේ ආශිර්වාද දී මේ කිව රත්තරන් අම්මේ ඉන්නා හින්නාදනකදී තෙහෙරි කර විකාර කරවා. මේකි මහ මගට රැගෙන විත් රත්තරන් අම්මේ වසන්ත නොදී දේව දරුවන් මෑණියන් වහන්සේට බාර.